Hello everyone. දැන් අද අපේ ආපු ප්‍රශ්නය WhatsApp group එකේ අපේ ප්‍රශ්නය කෙස් කපනවා නම් ඒ කියන්නේ කොටර කපනවා නම් වර්ධන වේගය වැඩි වෙනවද කියලා. දැන් ලංකාවේ පුරුද්දක් තියෙනනේ පොඩි ළමයින්ගේ උනත් ඔළුව බූ ගන්නෝ ඒ කෙස් ගස් වර්ධනය වැඩි කරන ළමයාගේ ඉස කෙස් තව අලංකාර කරන්න. ඉතින් ඒක ඇත්තටම සාර්ථක දෙයක්ද? දැන් කෙස් සාමාන්‍යයෙන් සෙන්ටිමීටරයක් විතර වෙනවා මාසෙකට. ඒකයි දල වශයෙන් සමහර අය ඊට වැඩිය ඉක්මනට වෙනවා සමහර ඊට අඩුවෙම වෙනවා. කෙස්ල වර්ධනය දැන් ඇත්තටම කෙස් ගහ කපන එකෙන් වෙනවා නම් කෙස් ගහ කියන්නේ ප්‍රෝටීන් කූරක්නේ. ඒක ඇත්තටම අප්‍රාණික දෙයක්. ඒකට කියන්නේ ප්‍රෝටීන් කූරක් විතරයි. ඒකේ මුල කෙස් ගහේ මුල තියෙන හැම ඇතුලේ. අපි ඒක පිටින් කැපුවයි කියලා කෙස් ගහට කිසිම සිග්නල් එකක් එන්නේ නැහැ. නමුත් කෙස් ගහට සිග්නල් එන ක්‍රම තියෙනවා. විශේෂයෙන්ම අපි හැම ස්පර්ශ කරලා මසාජ් කරනවා නම් කෙස් ගහට වර්ධනය වෙන්න කියලා සිග්නල් එකක් එනවා. ඒක හොඳටම දත් වලින් පේනවා තියෙනවා. තව DHT blockers පාවිච්චි කරනවා නම් ඒ කියන්නේ Finasteride 0.2 වගේ ද්‍රාවණයක් ඔලුවේ ගන්නවා නම් දවසකට සැරයක් ඒකෙන් කෙස් ගහ ස්ටිමුලේට් වෙනවා ඒ ඇනර්ජන් ඒ කියන්නේ වර්ධන චක්‍රයට යන්න. පෝෂණය සම්බරව ගන්නවා නම් එනේ කෙස් වලට අවශ්‍ය ප්‍රෝටීන ප්‍රමාණය සාමාන්‍යයෙන් 0.8ක් විතර ග්‍රෑම් ශරීරයේ කිලෝග්‍රෑම් බරකට ප්‍රෝටීන් ගන්න ඕන. එතකොට ඒකත් එක්කම අවශ්‍ය khනිජ ද්‍රව්‍ය, iron, zinc, manganese, ඊට පස්සේ අවශ්‍ය vitamin D, vitamin B වර්ග, vitamin E, ඉතින් ඒ ටික ප්‍රමාණවත්ව ගන්නවා නම් කියන්නේ එහෙම කැවෙන්නේ නැත්නම් ඉතින් අපේ බැලන්ස් කියලා අතරේ ගැතෙන එක ගන්න පුළුවන්. ඉතින් කොමාරි කෙස් ගහ වර්ධනය කරන්න ක්‍රම තියෙනවා. හැබැයි කැපීමෙන් කෙස් ගහට කිසිම ස්ටිමුලේෂන් එකක් නැහැ. මොකද එහෙම වෙනවා නම් එහෙනම් හුඟක් තට්ටායත් කෙස් යන කාලෙදිගලු කෙස් කොට කරොත් ඒකෙන් ආයෙත් කෙස් වර්ධනයක් ගන්න පුළුවන්. ඉතින් ඒක එහෙම වෙන්නේ නැහැ. ඉතින් අර කෙස් යන්න හේතු තියෙනවා. ඒකට අදාළ දේවල් ටිකක් කරන්න තියෙනවා. හැබැයි ඒක කිරීමෙන් කෙස් ටික ආරක්ෂා කරගන්න පුළුවන්. ඒකත් එක්කම කෙස් අඩු වෙලා නම් ඔන්න එන්න අපි කෙස් හිටවල දෙන්නම්. අපේ තියෙනවා තාක්ෂණයක් Sapphire කියලා. ඒකෙන් හුඟක් ඝනකමට ඉතා ළඟ අලංකාරවයිත් තමන්ගේම කෙස් වලින් වටේ තියෙන වැවෙන ගොරෝසු කෙස් වලින් උඩ අඩුව හදලා දෙන්න පුළුවන්. ඉතින් කෙස් ගැන ප්‍රශ්නයක් තියෙනවා අමතන්න අපි සහාය වෙන්නම් keshatransplant. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස්වලුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. Kesha Transplant